වැරදි කරනකොට දහසක් දෙනා අපිත් එක්ක හිටියත් මේ මිනිහට මොකද වෙලා තියෙන්නේ? මේ ඇත්ත කතාවක්. හාමුදුරු කෙනෙක් ලියන්නේ. එයා මිනී මැරුමක් කරලා මරණීය දණ්ඩනයට නියම වෙලා දැන් මරන්න එල්ලා මරන්න ඕන්න මෙන්න කියලා තියෙද්දි හාමුදුරු කෙනෙක් ගෙන්නනවා. ඒ කියන්නේ තමන්ගේ ආගම අදහන්න අවස්ථාව දෙනවා. හාමුදුරුවෝ ඇවිල්ලා බණ කියද්දි මේ ළමයාට මේ මිනිහට බණ අහන්න නෙමෙයි මනස තියෙන්නේ. මෙයා කියනවා බුදුහාමුදුරුවෝ වැඩියා වාගේ පින්බර ස්වාමී දුක හිතිලාද හිර ගෙදරට ආවේ මාගේ මරණ දිනේ. මාව මේ මරණ වෙලාවේ මං ගැන දුක හිතිලාද හිර ගෙදරට ආවේ. ඒ අස්සේ එයා කලබලෙන් අහනවා මගේ අම්මාවත් දොරටුව අද්දර හිටියද කියනු මැනේ. එයා දන්නවා මාත් එක්ක හිටපු පිරිස දැන් නෑ. එයා හොඳින්ම දන්නවා එයා වෙනුවෙන් ඉන්නව ඇති අම්මා දොර ළඟ. මගේ අම්මාවත් දොරටුව අද්දර හිටියද කියනු මැනේ. අවසානයේ එයාට අම්මා ගැන දුක හිතෙනවා. එයා කියනවා මාගෙල ලෝ බව ඇයට කියනවද බුදු බව ලැබෙයි අනේ. අම්මට දැන් දුක් වෙන්න එපා කියන්න, මාව අතාරින්න කියන්න කියන කතාව කියනවා. බුදු බව ලැබෙයි අනේ මාගෙල ලෝ බව. අවසානයේ යාම කියනවා කෙලිලොල් කම් මැද මා සතු දිවි මග දැන් දැන් වේවි නිමා. කෙලිලොල් කම් මැදින් ඉන්නකොට අපිට කන්න බොන්න සතුටු වෙන්න ඕන තරම් යාළුවෝ ඉන්නවා. හැබැයි දැන් දැන් වේවි නිමා. මරණ බයත් නෑ අම්මා සිහි වෙයි. එයා දැන් දුක් වෙනවා. මරණ බයත් නෑ අම්මා සිහි වෙයි. අවසානයේදී කියනවා මට මේ සියලු දේ අහිමි වෙන්න හේතුව, මගේ මේ ජීවිතේ මට අහිමි වෙන්න හේතුව අම්මා කියන දේ නාහා මං දුදනන් ඇසුරට ගිය එක. මේ මහත්තයාගේ අම්මගේ කතාවත් එක්ක මට දැනුනේම මෙන්න මේ පණිවිඩය. ඒ අම්මා කොච්චර දුක් වෙන්නේ නැද්ද? කොච්චර අමාරුවෙන් අවුරුදු 25ක් 30ක් ගොඩනගන්න ඇද්ද? අවසානයේදී වැරදි මිනිස්සෙක් හැටියට, අශික්ෂිත මිනිස්සෙක් හැටියට මේ ලෝකෙන් සමුගන්න වෙනවා. පැහැදිලිද? ඒ නිසා පුතේ දුවේ නැවත නැවත කියනවා, කියන්න තියෙන ලොකුම පණිවිඩය තමයි පුතේ ගුණවත් මිනිස්සෙක් හැටියට ගොඩ නැගෙන්න. අනිත් මිනිස්සයා එක්ක හිනා වෙන්න පුරුදු වෙන්න. බිම දාන ටොපි කොලේ සාක්කුවේ දාගන්න පුරුදු වෙන්න. තැන තැන කසල දාලා මේක නාස්ති කරන්න එපා. මේක පින්බර පොළවක්. අපි කවුරු කාට කිව්වත්, කවුරු වැරදි දේශපාලඥයා වැරදි කිව්වත්, අපේ මේ පුංචි මල්වල මනස නිවැරදි කරොත්, මේගොල්ලන්ගේ ආකල්ප ටික හදලා මේ ළමයි ටික එළියට දැම්මොත්, අපි නැතත් අනාගතේවත් මේක සුන්දර රටක් වේවි. කලින් කිව්ව පෙරදිග ලෝකයේ බබලන මුතු ඇටය බවට පත් කරන්න නම් මේ මුතු වගේ ළමයි ටික ලස්සනට ඔපදාලා ඔපමට්ටම් කරලා ගොඩනගන එක අපේ යුතුකම.